I think Razik Farid Yudhale Inde. Megan put up a pretty stereo under Megan of Homer, maybe up to the correct Kochara Kalakin Karade, Koiba get up the Tribune, then Koiba get up the TN, never put up Mr. Grand Puran. Atosim Girana, Mega Dedas Name, Mulgala Tipata, Aurdu Tunahatarak, me, Stane, Nikama Tibuna, Pinpasua, Dedas Sekolai, Dedas Dola or Sevenakota, Mama Hitapu Mahamit Prasan, Ranatangamatumava, may pass her Dekagana Villa, may Gornagilla. හදන්න ඕනයි කියන එක එතුමා නිරීක්ෂණය කරා. නිරීක්ෂණය කිරීමේදී ඉංජිනේරුතුමිය ඒ වගේම කලාප කාර්යාලය පළාත් කාර්යාලය සියලු දෙනාම නිලධාරීන් කැඳවලා එතුමා කිව්වා මේකට කෝටි 6ක විතර ප්‍රමාණයක මුදල් යනවා. ඒ නිසා මේ මුල් ගල තැබීමේදී යම් කිසි ප්‍රශ්නයක් වෙලා තිබෙනවා. අපි නැවත මේක සම්පූර්ණයෙන් අලුතෙන් හදා ගන්නට ඕනයි කියන එක එතුමා කිව්වා. ඊන්පසුව එතුමාගේ මුදල් වෙන් කිරීමේදී අපිට කෝටි 6ක පමණ මුදල් එතුමා විටෙන් විට ලබා දීලා අපිට මේකේ පළවෙනි තට්ටුව අපිට ඉවර කරගන්න ඒ හැකියාව ලැබුණා. ඊන්පසුව 2014 වගේ වෙන්න කලින් අපිට දෙවෙනි තට්ටුවත් හදා ගන්නට හැකියාව ලැබුණා. ඊන්පසුව අපිට තුන්වෙනි මහල ඉදිකිරීමේදී අපිට පූර්ණ සහයෝගය ලබා දුන්නා හිටපු මහාමිති අපේ දැනට වර්තමාන මහාමිති ඉසුර දේවප්‍රිය මැතිතුමා එතුමාගේ එතුමාගේ පරිපූර්ණ මුදල් දමා මේ අපිට අවසන් කරලා දුන්නා. ඒ නිසා මේකේ මම හිතන්නේ මේ දරුවන්ගේ අධ්‍යාපනය ලබා ගන්නට මහල් තුනක ගොඩනැගිල්ලක් ලබා දුන්නා. ඉතින් අපි ස්තුතිවන්ත වෙන්නට ඕනේ. ඒ වගේම මේක රාසික් ෆරිඩ් විද්‍යාලය හම්දායි විද්‍යාලයයි මම හිතන්නේ මිශ්‍ර පාසලක් වශයෙන් තිබුණා. ඊන්පසු අපිට මේක කාන්තා පාසලක් වශයෙන් පරිවර්තන කරන්නට හැකියාව ලැබුණා. ඒ වගේම මේ පාසලේ විදුහල්පත්තමේ ඇතුළු සංවර්ධන කමිටුව පූර්ණ සහයෝගය දුන්නා මේ සියලුම දේවල් කරන්නට. එතුමල්ලා අරහ තමයි. එතුමල්ලා මගෙන් ඉල්ලීම් කරා කීප විටක්ම ඇවිල්ලා විදුහල්පත්තමේ ඉල්ලීම් කළා. මේ ගොඩනැගිල්ල වහම අපිට ඉදි කළා දෙන මේ දරුව වෙනුවෙන් කියන එක. ඒ නිසා මේ දරුව වෙනුවෙන් අපි පළාත් සභාවේ හඬ නගලා අපිට මහමැතිතුමා ඇතුළු විවෝ කමිටුව ඒ වගේ උපදේශක කාර්ය සභාවල අපි අධ්‍යාපන ඇමතුමා ඒ වගේ මහමැතිතුමත් එක්ක එකතු වෙලා මේකට කෝටි 6කට වැඩි මුදලක් අපි වැය කරලා මේ තට්ටු තුනක ගොඩනැගිල්ල අපි නිම කරලා තිබෙනවා. ඔබතුමා මේ පාසලට විතරක්ද නැත්නම් වෙන වෙන පාසල් වලටත් යම් කිසි ප්‍රත්‍යාගයක් කරලා තියෙනවද? නෑ, අත්ත වශයෙන්ම මම ශාන්ත ජෝන් විද්‍යාලය යහපතේ දෙනවා. ඒකට මම ගොඩනැගිලි මහල් දෙක ගොඩනැගිලක් ඉදි කරලා තියෙනවා. ඒ වගේම මෝදර ආනන්ද විද්‍යාලය මහින්දෝදේ විද්‍යාගාරය ඇතුළු අපි ඒකට ගොඩනැගිලි ලබා දීලා තිබෙනවා. ඒ වගේම ශාන්ත අන්තෝනි තමිල් විද්‍යාලය තිබෙන මහවත්තේ ඒකට මම තෙමහල් ගොඩනැගිලක් මම ඉදි කරලා ලබා දීලා තියෙනවා. ඒ වගේම ශාන්ත අන්තෝනි සිංහල විද්‍යාලයේ තට්ටු හතරක ගොඩනැගිලක් අපි හදලා දීලා තියෙනවා. ඒ වගේම කුමාර විද්‍යාලයේ තුම්මාල් ගොඩනැගිල්ලක් දැනටම හදාගෙන නිම කරලා තිබෙනවා. හිතන්නේ දැන් ඒක අපිට විවෘත කරගන්නට පුළුවන් වෙනවා. ඒ වගේම කැතිඩල් විද්‍යාලය, ඒ වගේම සියලුම පාසල් වලට ශාන්ත අන්තෝනි ප්‍රයිමරි විද්‍යාලය, ඒ වගේ සියලුම පාසල් වලට මගේ පූර්ණ සහයෝගය ලබා දීලා තියෙන අධ්‍යාපනය වෙනුවෙන් මේ දරුවන්ගේ අධ්‍යාපනය වැඩි දියුණු කරලා අප සාමාන්‍ය පෙළ උසස් පෙළ දක්වා ගිහිලා විශ්වවිද්‍යාලයට ඇතුළත් වෙන්න ඕනේ කියන මගේ මම ඒ වගේ මුදල් වෙන් කරලා තිබෙනවා, හදලා දීලා තිබෙනවා. හරි, බොහොම ස්තුතියි. අපි කරු පළාත් සභා මන්ත්‍රී මොහම්මඩ් ෆයිස් මෙත්නවා.